යාළුවෝ හැමෝම ලයිෆ් කෝච් YouTube channel එකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විදේශිකයෙක් එක්ක එයාගේ භාෂාව දැනගන්නේ නැතුව කොහොමද ගනුදෙනු කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තාම ලයිෆ් කෝච් YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. එතකොට මේ වගේ වටිනා වීඩියෝ එකක් අපි දාපු ගමන් ඒක බලලා ඔයාට ජීවිතේට අලුත් යමක් අනිවාර්යයෙන්ම එකතු කරගන්න පුළුවන්. හොඳයි අපි යමු වීඩියෝ එකට. එතකොට අපි අද කතා කරන්නේ කොහොමද විදේශිකයෝ එක්ක යාළගේ භාෂාව දන්නේ නැතුව ගනුදෙනු කරන්නේ කියලා. ලෝකේ පුරා භාෂා ගත්තාම ගොඩක් තියෙනවා. ඒ හැම එකක්ම අපි දන්නේ නැහැ. නමුත් ඒ රටවලින් රටවලට විවිධ භාෂා පාවිච්චි වෙනවා. ගොඩක් රටවල් වල ඉංග්‍රීසි පාවිච්චි වෙනවා. නමුත් ඉංග්‍රීසි ලොකුවට පාවිච්චි වෙන සමහර රටවලුත් තියෙනවා. දැන් ජපානය වගේ ගත්තොත් අපි වෙනම භාෂාවක් තියෙනවනේ. එතකොට සමහරවිට ඒ රටවල ඉන්න මිනිස්සු එහෙම ඉංග්‍රීසි ලොකුවට දන්නේ නැහැ. ඒකට අපිත් දන්නේ ජපන් භාෂාව දන්නේ නැතිනොත් අපිට ඒ ඇත්ත එක්ක ගනුදෙනු කරගන්න ටිකක් අපහසුයි. ඒකට අපි හිතමු අපි ලංකාවේ ඉන්න කෙනෙකුට විදේශිකයෙක් හම්බුනාම නැත්නම් අපිට අපි හිතමු විදේශිකයෙක් එක්ක WhatsApp වලින් හරි Facebook එකෙන් හරි කොහෙන් හරි ගනුදෙනු කරන්න ඕන අවස්ථාවක නැත්නම් අපි පිටරටකට ගියපු අවස්ථාවක එතකොට මේ භාෂාවන් දන්නේ නැතුව අපි කොහොමද ගනුදෙනු කරන්න කියන එක තමයි අද කතා කරන්නේ. ඒතර සමස්තයක් විදිහට අපි ගත්තා අපි ගොඩක් අය අපේ භාෂාව දන්නවා. සමහරවිට දෙමළ දැනගන්න වෙන්න පුළුවන්. ඉංග්‍රීසි දන්නවා වෙන්න පුළුවන්. ඊට අමතරව තියෙන වෙන භාෂාවක් විදේශයක රැකියාවක් කරන්න හෝ ඒ කටයුත්තට ගියපු කෙනෙක් ඇරෙන්න අනිත් අය ගොඩක් වෙලාවට දන්න ප්‍රමාණය අඩුයි. නමුත් මෙතනදී අපිට කිසිම භාෂාවක් දන්නේ නැතුව අපේ භාෂාව විතරක් හරියට දැනගෙන අපිට මේ කටයුත්ත කරගන්න පුළුවන්. හරි. ඔයාලා ඉස්සරම කරන්න ඕන අර වෙබ් බ්‍රවුසර් එකට ඇවිල්ලා Google Translate කියලා ගහන්න. ඔයාලට ස්පෙලිංස් මෙතනින් බලා ගන්න පුළුවන් මම මේ ටයිප් කරන එකෙන් Google Translate කියලා ගහලා සර්ච් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. එතකොට මෙතන ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන මෙතන භාෂා දෙකක් තියෙනවා පල්ලෙහාට drop down menu එකකුත් තියෙනවා. ඒ කියන්නේ පල්ලෙහාට ඊතල දෙකත් එක්ක භාෂා දෙකක් මෙතන තියෙනවා. එතකොට මෙතන නම් භාෂා දෙක සිලෙක්ට් වෙලා තියෙන්නේ. නමුත් ඔයාලට සමහරවල් උතන භාෂා දෙක සිලෙක්ට් කරලා නැහැ. ඉස්සෙල්ලාම වම් පැත්තේ තියෙන තැන detect language වගේ එකක් පෙන්නයි. ඒ මොකක් තිබ්බත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ එකක් උඩ ඔබන්න. ඉස්සෙල්ලා වම් පැත්තේ උඩ ඔබන්න. එතකොට ඔයාලට පුළුවන් එතන උඩ ටයිප් කරන්න පෙන්නනවා. නැත්නම් පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා ඔයාලට අපේ සිංහල තෝරන්නකෝ. සිංහල මේ විදිහට තෝරගන්න පුළුවන්. මේ පැත්තේ ඔයාලට අවශ්‍ය භාෂාව. ඉංග්‍රීසි වෙන්න පුළුවන්, ජර්මන් වෙන්න පුළුවන්, ජපනීස් වෙන්න පුළුවන්, ඇරබික් වෙන්න පුළුවන්. මේ ගොඩක් තියෙනවා. මෙතන භාෂා සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඒ කැමති ඔයාලට අදාළ භාෂාව මෙතනින් සිලෙක්ට් කරගන්න. ඔයාලට අවශ්‍ය නම් මෙතන ටයිප් කරන්න පුළුවන්. ඊට අපිට අවශ්‍ය භාෂාව සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් ඔයාලට අදාළ කෙනාට ඔයාලට කියන්න ඕන දේ මෙතන ඔයාලට ටයිප් කරන්න පුළුවන්. අපි හිතමු මෙතන අපි ටයිප් කරනවා ඔයාලට කොහොමද මම හොඳින් කියලා මම ගහුවා. ඊට පස්සේ මේ ජපන් වේදයක් ටයිප් කරන මේ සිම්බල් තියෙන පරිස්සමෙන් ඒ වගේ සමහරලාට වැරදි අදහස් කියන අදහස් වෙනස් වෙන ගතියක් තියෙනවා. හරි. එතකොට අපිට හිතක් තියෙන වෙනුවෙන් එතන මෙතන තියෙනවා ඔයාලට කොහොමද මම හොඳින් කියලා අපි ගහුවා. ඊට පස්සේ දැන් ඔයාලට ඒක අදාළ කෙනාට කියන්න ඕන නම් ඔයාලට තියෙන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙන පල්ලෙන් ජපන් අකුරු පෙන්නනවනේ. එතන ඔයාලට පේන පල්ලෙන් ස්පීකර් එකක් තියෙනවා. ආන් ඒක උඩ බන්. මේ විදිහට. 大丈夫です。එතකොට මේ ට්‍රාන්ස්ලේට් එකෙන් එයා අපි කරන්න ඕන එක එයා කියලා පෙන්නනවා. එතකොට අපිට කරන්න දෙයක් නැහැ. එයා කියනවා. එතකොට අපිට කරන්න තියෙන්නේ අදාළ කෙනාට එක ඇහෙන්න සලස්වන එක විතරයි. එතකොට එයා ඒක තේරුම් ගනි. ඊට පස්සේ ඔයාලට පුළුවන් එයාට මොකක් හරි ඔයාලට කියන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔන්න ඔය ෆෝන් එක දෙන්න. නැත්නම් එයා ෆෝන් එකේ Google Translate on කරලා හරි නැත්නම් මේ විදිහට ඊතල එක මාරු කරන්න. මාරු කරලා පස්සේ එයාට ටයිප් කරන්න මෙතන පෙන්නනවා. එතකොට අපිට පුළුවන් ඒ අදාළ කෙනාට එයාගේ ඒක ඕනනම් ටයිප් කරන්න දෙන්න. නමුත් දැන් එයාට මේක ටයිප් කරන්න එයාගේ භාෂාවේ අකුරු මේක නැහැ අපේ කීබෝඩ් එකේ.
ඒ නිසා ඔයාලට පුළුවන් මේ වගේ අවස්ථාවක එක්වල ටයිප් කරන්න අමාරු නම් හරි මෙන්න මේ මයික් එක පාවිච්චි කරන්න. මම මේක අපෝ සිංහලට මාරු කරන්න. මෙතන වලට පේන මයික් එකක් තියෙනවා. එන්ටර් ටෙක්ස්ට් කින් තන දකුණු මැද පැත්තේ පල්ලෙහාම මයික් එකක් තියෙනවා. ඒ මයික් එක උඩ ඔබලා ඔයාලට පුළුවන් අවශ්‍ය දේ කියන්න මේ විදිහට. ඔයාට කොහොමද කිව්වම මෙන්න අපිට මෙන්න මෙතන පෙන්නවා ඩයිජෝබු කියලා. එතකොට ඔන්න දැන් අපිට අවශ්‍ය දේ එතන පේන්නනවා. දැන් මෙතන මේ සමහර වෙලාවට අපිට මේකේ ප්‍රායෝගිකව භාවිත කරන ප්‍රශ්න එන්න පුළුවන්. දැන් මේ ජපනීස් අය පාවිච්චි කරාට පස්සේ දැන් අපි මේව කරාට පස්සේ මේක දැන් අපි ඔයාලට පේන දැන් මේක ප්‍රශ්න අර්ථයක් ගන්න අගට ඔයාලට කොහොමද තියෙන තැන. ඒතකොට පොඩ්ඩක් අර තිබ්බේව වෙනස් වුණා නේද? එතකොට ඒකේ භාෂාව වෙනස් වෙනවද කියන එක ගැන පොඩි අදහසක් අපිට ගන්න අමාරුයි භාෂාව ගැන අපි දන්නේ නැතුව. සහ මේක දිගට අපි ටයිප් කරන් ගියොත් සමහර ලාවට දැන් අපි මේ විදිහට අපි ටයිප් කරමු. ඔන්න එතකොට අපිට චුට්ටක් පේනවා. තිතක් තිබ්බට පස්සේ ඔය විදිහට හරි වෙනවා කියලා මට හිතෙනවා. ඒක ජපන් වලට. අපි දැන් මේක ඉංග්‍රීසි වලට වගේ මාරු කරොත් ඒකේ ලොකු අවුලක් නැහැ. ඔයාලට ඒක පේනවා. ඉතින් මේ ප්‍රායෝගිකව පාවිච්චි කරනකොට පොඩි ගැටලු සහගත තැන් තියෙන පොළ නමුත් අපිට මුකුත් කරගන්න බැරි වගේ අවස්ථාවක අපි මුකුත් දන්නේ නැති අවස්ථාවක අපිට මේක ඇත්තටම ප්‍රායෝගිකව යොදා ගන්න පුළුවන් යම් ප්‍රමාණයකට. හරි. එතකොට ඒක මම ප්‍රැක්ටිකලි භාවිත කරලා දෙන ගැටලුවක් ගැන කිව්වේ. ඒතර මේ විදිහට අපිට මේකෙන් අදහසක් දෙන්න පුළුවන්. අහලා බලමු මොකද්ද මේ කියන්නේ කියලා. How are you? I am fine. ඒතර ඔය විදිහට මේව කරනවා. ඒතර ඊට පස්සේ අපිට පුළුවන් එයාගෙනත් එක්ක අදහස් බෙදා ගන්න. දැන් අපි කාටද මේක ටෙක්ස්ට් එක යවන්න ඕන නම් ඔයාලට WhatsApp හරි Facebook හරි කොහෙන් හරි ඔයාලට අදාළ එක යවන්න ඕනේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ වගේ ට්‍රාන්ස්ලේට් වෙලා ආපු එක මෙන්න මෙතන පෙන්නනවා ට්‍රාන්ස්ලේට් පල්ලෙහා ට්‍රාන්ස්ලේට් වෙච්ච එක යටතේ මෙන්න මේ විදිහේ මම මේ කොටු කරපු තැන තියෙනවා කොපි කරන්න ඔප්ෂන් එක. ඒක උඩ ඔබලා ඔයාලට පුළුවන් මෙන්න මේක කොපි කරගන්න. දැන් මෙතන පල්ලෙහාම වැටෙනවා ට්‍රාන්ස්ලේෂන් කොපීඩ් කියලා. එතකොට මේ අපි ට්‍රාන්ස්ලේට් කරගත්තේ දැන් අපේ ක්ලිප්බෝඩ් එකට කොපි වෙලා තියෙන්නේ. එතකොට මේක ඔයාලට අදාළ chat එකට ගිහිල්ලා එතන paste කරලා යාට යවන්න තමයි තියෙන්නේ. ඒක සමහර වෙලාවට දැන් ජර්මන් වගේ භාෂාවක් තේරුවොත් එහෙම මේ වැටෙන්නේ ඉංග්‍රීසි වලින්. මේක එතකොට මේ ජර්මනියේ මේ විදිහට ඉංග්‍රීසිද භාවිත වෙන්නේ කියලා මම දන්නේ නැහැ හරියටම. එතකොට අපිට මේ වගේ තැනකදී ප්‍රශ්නයක් ආවොත් අපිට පුළුවන් මේ ඒක ඇහෙන්න සලසලා ඒක voice එකක් විදිහට රෙකෝඩ් කරගෙන ඒ කෙනාට යවන්න. අපිට voice record කරන්න app ඕන තරම් තියෙනවනේ. free app අපිට හොයාගන්න පුළුවන්. එතකොට මේ map එකකින් මේක රෙකෝඩ් කරලා ඔයාලට එයාලට යවන්න පුළුවන්. එතකොට අර භාෂාවේ එන ප්‍රශ්නෙත් එතනදී මගේ හැරෙනවා. මේ විදිහට අපි ඒක ඇහෙන්න බලමු. Wie geht es Ihnen? Mir geht's gut. ඒ විදිහට ඒක ට්‍රාන්ස්ලේට් කරන එක ස්පීකරේ බලලා ඒක රෙකෝඩ් කරගෙන ඔයාලට යට යවන්න පුළුවන් වුණා. ඒතර මේ විදිහට ඔයාලට භාෂා ගොඩක් මේක වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර සාමාන්‍යයෙන් විදේශිකෙක් එක්ක ගනුදෙනු කරනකොට ඔයාලට මුකුත් කරගන්න බැරි වෙලා අසරණ වෙනවට වඩා මේක සෑහෙන්න ප්‍රායෝගිකව අපිට භාවිතා කරන්න පුළුවන් දෙයක්. ඉතින් එතකොට ඒකේ මේ Google Translate එකේ තව අපිට කරන්න පුළුවන් දේවල් තියෙනවා. නමුත් මම මෙතන අද කතා කරේ මෙතනදී අපිට මේක විදේශිකයෙක් එක්ක ගනුදෙනු කරනකොට කොහොමද මේක භාවිතා කරගන්නේ කියලා. හරි. එතකොට මෙතන languages ගොඩක් තියෙනවා. ඔයාලට මෙතනින් බලුවොත් ඔයාලට මේ ගොඩාක් languages තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය language එක තෝරලා අවශ්‍ය විදිහට ගනුදෙනු කරගන්න පුළුවන් ඒ අයත් එක්ක ප්‍රශ්නකින් තොරව. මෙතන ඔයාලා මයික්‍රොෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාලා මේ ටෙක්ස්ට් එක ඔයාලා ටයිප් කරනකොට මයික්‍රොෆෝන් එක පාවිච්චි කරලා කියනවා නම් ඔයාලා හරියටම වචන පැහැදිලිව කියන්න පරිස්සම් වෙන්න. මොකද අපි සමානලට අපේ ප්‍රාදේශික ඊයේ වචන භාවිතත් එක්ක අපි සමානලට අපි අදහස් කියන වචන හිම වෙනස්. ඒතකොට ඊට වඩා මේක ව්‍යාකරණානුකූලව හරි විදිහට කියනකොට තමයි මේක අපිට හොඳ උත්තරයක් ගන්න පුළුවන්. ඒ නිසා එතෙන්දි පරිස්සම් වෙන්න හරියට අදාළදී කියන්න සහ එතකොට දැන් මේ විදිහට හරියට වචන හරියට පැහැදිලිව කියන්න දිගට කියන් යනවනම් අදාළ විදිහට නවත්ත කියනවනම් හොඳයි. ඒ නවත්ත කියන්නේ මයික්‍රොෆෝන් එක දිගටම කියන් යන්න ඔෆ් කරගන්න නැතුව. මොකද ඒක ඔෆ් වුණොත් එහෙම තියෙන ටික අපව කලින් ටික මැකෙනවා. ඉතින්
මේක ඔයාලා ප්‍රායෝගිකව ඔයාලා පාවිච්චි කරලා බලන්න. එතකොට ඔය තියෙන අපිට දැන් මේ ඇප් එක පාවිච්චි කරන වෙන අපහසුතා අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක බලන්න පුළුවන් ඔයාලා කීපකද මේ ඇත්තටම මේකේ තියෙන්නේ කියලා. මෙතන පෙන්වන්නේ ඔයාලට ඇත්තටම කීපක නම් ඒක ට්‍රාන්ස්ලේට් කරලා යවන්න. ඊට කලින් වෙන එකක් නම් පෙන්වන්නේ ඒක හරි ගස්සලා ඊට පස්සේ අහන්න හරි අදාළ කටයුත්ත කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයාලට හැම වෙලෙම වෙබ් බ්‍රවුසර් එකට ඇවිල්ලා මේක මේව කර ඉන්න අවශ්‍යත් නැහැ. මොකද Google ලගේ මේ Google Translate වල ඇප් එකක් තියෙනවා. ඒක ඔයාලට Android වලට Play Store එකෙන් Google Translate කියලා ගහලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් අපි ගිහිල්ලා බලමු ඇප් එකේදී කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. ඔයාලා Play Store එකට ඇවිල්ලා මේ විදිහට Google Translate කියලා ටයිප් කරලා පස්සේ මෙන්න මේ විදිහට අපි Translate එක පෙන්නනවා. ඔයාලා ඊට පස්සේ මෙතනින් install කියන එක ගිහුවට පස්සේ මේක මේ විදිහට install කරගන්න පුළුවන්. ඒක install වුණාට පස්සේ මෙගාබයිට් 25ක ආසන්න 25ක වගේ ඇප් එකක්. ඒක install වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒක open කරගෙන ඇප් එකට යන්න. දැන් ඒක install වෙලා ඉවරයි. අපිට පුළුවන් මෙතන open දෙන්න. open දුන්නාම මේ විදිහට යනවා. දැන් මෙන්න අපේ translate එකට ඇවිල්ලා තියෙන්නේ. ඒතර මෙතන පල්ලෙහා ඔයාලට අවශ්‍ය වචන අවශ්‍ය භාෂා එතකොට මෙතන පල්ලෙහා ඔයාලට අවශ්‍ය භාෂා සිලෙක්ට් කරන්න තියෙනවා. එතන අපි සිලෙක්ට් කරලා අපේ භාෂාව මෙතන සර්ච් කරන්න පුළුවන්. සිංහල කියලා දුන්නාට පස්සේ මෙතන එනවා. ඊට පස්සේ අපි මෙතන ඉංග්‍රීසි වලට දෙමු. හරි. ඊට පස්සේ අපිට මේ විදිහට පේනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ඕනනම් මොකක් හරි අදාළ දෙයක් ඔයාලා ටයිප් කරන්න පුළුවන්. මොකක් හරි ටයිප් කරමු. ඔයාගේ රට මොකද්ද කියලා මේ ටයිප් කරා අපිට පේනවා මෙතන what is your country කියලා. ඒ වගේ ඉස්සෙල්ලා වගේම අපිට මෙතන මේ විදිහට ස්පීකර් එක බා ගන්න පුළුවන්. What is your country? ඕනනම් අවශ්‍ය එක කොපි කරගන්නත් පුළුවන්. හරි. ඔයාලට මොකද හරි දිනයක් කොපි කරලා ඔයාලා ගිහලා මෙතන පේස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අලුත් එකකට යන්න ඕන නම් මෙතන මේ new translation දුන්නාම හරි. ඊට පස්සේ මයික් එක පාවිච්චි කරන්න ඕන. මෙතන පල්ලෙහා මැද මයික් එක පේනවා. මයික් එක උඩ බලලා මේ විදිහට අපි කියලා බලමු. ඔයාගේ රට මොකද්ද? එතකොට මේ විදිහට මේ වෙනවා. ඊට පස්සේ ඇප් එකට ආවට පස්සේ දැන් ඔයාලට පේනවා මෙතන මේ කන්වර්සේෂන් කියලා එකක් තියෙනවා. අදාළ භාෂා දෙක තෝරලා අපිට මේ කන්වර්සේෂන් කියන එක එඹුවට පස්සේ දැන් පල්ලෙහා වම් අත පැත්තේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේම තැනක් පෙන්නනවා. ඊට පස්සේ ආව ගමන් ඔයාලට මයික් එක ඔන් වෙලා ඉන්නේ. ඔයාලට පුළුවන් මෙතන මයික් එක දැන් මම ඔෆ් කරා. මයික් එක ඔන් කරලා ඔයාලට අවශ්‍ය ටික කියන්න. අපි මොකක් හරි කියමු බලන්න. I'm fluent. How are you? Where are you from? හරි. එතකොට දැන් මම චතුර කියපු ගියාලා ගත්තේ වෙන විදිහකට. එතකොට ඒ වගේ චතුර කියන්නේ අර කතිකත්වයේ කියන ටෝන් කියලා අරන් තියෙන්නේ. එතකොට ඒ වගේ දේවල් තියෙන්න පුළුවන්. මේ වෙන දේවල්. එතකොට ප්‍රශ්න නැතුනේ මේ වගේ. නමුත් අපිට ප්‍රායෝගිකව අපිට යොදා ගන්න පුළුවන් නිසා ඒක වටිනාකමක් තියෙනවා. ඒතර ඔයාලගේ දෙයක් කියනකොට ඒක වචන ගැන පරිස්සම් වෙන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ අපි කිව්වට පස්සේ අපිට ඉංග්‍රීසි ලැබුවට පස්සේ ඔබට කෙසේද? ඒ විදිහට. මෙතනදී වෙන්නේ කන්වර්සේෂන් එකක්නේ. ඒතර අපිට ගන්න තියෙන්නේ මම ඉස්සලයක් කියලා ඉවරලා ඒක යාට අහන්න දෙනවා. ඊට පස්සේ යාගේ පැත්තට දෙනවා කතා කරන්න. එතකොට යාට තියෙන්නේ යාගේ භාෂාව උඩ බලලා යාට අවශ්‍ය දේ කියන්න. ඊට පස්සේ එයා කියුණාට පස්සේ ඒක මම අහනවා. ඊට පස්සේ ආයෙ මගේ භාෂාව මයික් එක උඩ බලලා ඊට පස්සේ ඒ කියන එක යාට අහන්න දෙනවා. මේ විදිහට කන්වර්සේෂන් එකක් කරන්න පුළුවන් මෙතන ලේසියෙන්. දැන් අපි මේක කරලා බලමු. How are you? මම හොඳින් ඔයාට කොහොමද? රට මොකද්ද? I am fine. What is your country?
එතකොට මේ විදිහට අපිට පුළුවන් අදාළ මයික් ඔබ මාරුවෙන් මාරුවට මම එකක් කියනවා. ඊට පස්සේ මම කියන එක එයාට අහන්න දෙනවා. ඊට පස්සේ එයාට දෙනවා එයා කියන දේ කියන්න. ඒ විදිහට මේක දිගට කන්වර්සේෂන් එකක් විදිහට කරන් යන්න පුළුවන්. ඒතර කිසි ගැටලුවක් නැතුව. ඒතර මෙතන මයික් එක පාවිච්චිදී පරිස්සම් වෙන්න ඕනේ. ඔයාලා වැරදියට මයික් එක උඩ ඔබලා කතා කරොත් කතා කරන හැම එකම එයා කියනවා. එහෙනම් මයික් එක සිලෙක්ට් වෙලා පෙන්නනොත් එහෙම ඒ තැනදී ඒක උඩ එකපාරක් ආයෙ බෝඩ පස්සේ ඒකේ ඩිසිලෙක්ට් වෙනවා. අපව ඒ සිලෙක්ට් එක නැති වෙනවා. මේ විදිහට වල මේක මේවා කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් බෑක් කරගන්නත් පුළුවන්. හරි. ඒතර මේ ඇප් එකේ එහෙම ඔප්ෂන් එකක් තියෙනවා. අපිට වෙබ් බ්‍රවුසර් එකේදී ඔප්ෂන් එක අපි දැක්කේ නැහැ. එතකොට මෙතන මයික් එකේ මේවා කරන්න පුළුවන්. ඔයාලා ටෙක්ස්ට් එකක් ඕන නම් මේවා කරන්න පුළුවන්. ඒ විදිහට ඇප් එකේ මෙහෙම බවට තියෙනවා. තව මේ ඇප් එක ඔබලා බලන්න තව මොනවද මේකේ තියෙන දේවල් කියලා. ඒතකොට ඔයාලට මේකේ තියෙන තව දේවල් ඔයාලට පාවිච්චියේදී හොයාගන්න පුළුවන්. ඉතින් ඒවා පාවිච්චි කරලා මේක බොහොම ප්‍රායෝගිකව ඔයාලගේ ජීවිතේට එකතු කරගන්න කියලා මතක් කරනවා. ඉතින් තවත් ඔයාලා මේක පාවිච්චි කරලා Google Translation app එක පාවිච්චි කරලා හරි වෙබ් browser එකේ Google Translate එක පාවිච්චි කරලා හරි අපිට කරන්න පුළුවන් දේවල් තව තියෙනවා. මම මේ විදිහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් මේ දේවල් දන්නවනම් අනිත් අයත් එක්ක comment section එකේ බෙදා ගන්න. අපිට කතා කරපු දේවල්දී අපිට එන ප්‍රායෝගික ගැටලු මේක අපි පාවිච්චියේදී අපි තව මොනවද අපි දැනන් ඉන්න ඕනේ වගේ දේවල් ඔයාලත් අදහස් තියෙනවනම් ඒවත් comment section එකේ අනිත් අය එක්ක බෙදා ගන්න කියලා හැමෝටම මතක් කරනවා. ඔයාලා නොදන්න දේවල් ඉගෙන ගන්න ඔයාලා අනිවාර්යයෙන්ම Life Coach YouTube channel එක subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. එතකොට අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඉක්මනට මේ වීඩියෝ එක බලලා ඔයාලගේ ජීවිතයට අලුත් යමක් අනිවාර්යයෙන්ම එකතු කරගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්. බොහොම ස්තුතියි.